සුබ දවසක් සියලු දෙනාට. ඔන්ලයින් අකාඩමි අන්විච්චාරිත් YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අදත් මම ඔයගොල්ලන්ට ඔන්ලයින් ට්‍රේඩින් සම්බන්ධයෙන් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. මේක ස්ට්‍රැටජි එකක්. මගේ 40 මම ගෙනාව මම හිතන්නේ 48 වෙනි ස්ට්‍රැටජි එක. පහුගිය ටිකේම පාඩම් අරන් ආවා. ඊට ස්ට්‍රැටජි එකක් අරන් එන්න ඕනි කියලා. මොකද හුඟ දෙනෙක් බලාපොරොත්තු වෙනවා. පාඩම් වලට වඩා ස්ට්‍රැටජිස් වලට වැඩි අවධානයක් දෙනවා කියලා පේනවා. ඒකින්ද මම හිතුවා ස්ට්‍රැටජි එකක් අරන් ආවොත් හොඳයි කියලා. ඉතින් එකින්ද අපි මුලින්ම ස්ට්‍රැටජි එක බලන්න. මේකත් සිම්පල් ස්ට්‍රැටජි එකක්. අපි මුලින්ම ට්‍රේඩින් වලට ගිහිල්ලා අපි තවදුරටත් මේ ස්ට්‍රැටජි එක ගැන කතා කරමු. හරි, අපි ඉන්නේ ට්‍රේඩින් වල. අපි ස්ට්‍රැටජි එක කතා කරමු. අද මම හිතුවා ඔයගොල්ලන්ට වොලටිලිටි ඉන්ඩිකේටර් එකක් එක්ක වොලටිලිටි ඉන්ඩිකේටර් එකක් මොමන්ටම් ඉන්ඩිකේටර් එක නැත්නම් මොමන්ටම් එක ඩිරෙක්ෂන් එක පෙන්වන ඉන්ඩිකේටර් දෙකක් එකට එකතු කරලා ස්ට්‍රැටජි එකක් අරන් එන්න. මම ඔයගොල්ලන්ට මං හිතන්නේ ස්ට්‍රැටජි සාමාන්‍යයෙන් 20 ගණන් වල මගේ ස්ට්‍රැටජි සංකවල 20 ගණන් වල මම ඔයගොල්ලන්ට බොලින්ජර් බෑන්ඩ්ස් කෙලින channels වගේ ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරලා ස්ට්‍රැටජිස් ගෙනාවා. දැන් මම අද හඳුන්වා දෙන ඉන්ඩිකේටර්ස් එකත් වගේ වොලටිලිටි කියන්නේ බොලින්ජර් බෑන්ඩ්ස් වගේම වොලටිලිටි එක බේස් කරගෙන සහ වොලටිලිටි එක අපි දන්න වොලටිලිටි එකෙන් පෙන්නන මාකට් එකේ මූවමන්ට් එක. ඉතින් ඒතකොට මාකට් එකේ මූවමන්ට් එකක් වෙනවා කියන එක අපි වොල්ට ඉන්ඩිකේටර් එකෙන් අරගෙන ඊට පස්සේ ඩිරෙක්ෂන් එක නැත්තම් මොමන්ටම් එක කොයි පැත්තටද කියන එක බලලා ට්‍රේඩ් එකකට දාන්න තමයි අද මම ඒතකොට මේ ස්ට්‍රැටජි එක හදලා තියෙන්නේ. ඔයගොල්ලන්ට තේරෙනවා අපිට වොලටිලිටි ඉන්ඩිකේටර් එකෙන් පෙන්නන වොලටයිල් මාකට් එක වොලටයිල් වෙනවා කියන වොලටයිල් වෙනවා කියන්නේ හොඳ දෙයක්. ට්‍රේඩ් ඔපර්චුනිටිස් ගොඩක් හම්බ වෙනවා. එතකොට අපි දන්න වොලටයිල් වෙනවා නම් අපේ ඩිරෙක්ෂන් එක හොයාගත්තා නම් මාකට් එකේ අපිට කොයි එතකොට පෙන්නනවා කොයි පැත්තටද වොලටයිල් වෙන්නේ මාකට් එක මූව් වෙන්නේ කියන එක පෙන්න්නනවා. එතකොට මොමෙන්ටම් නැත්නම් අපි කියන ඩිරෙක්ෂන් එක පෙන්වන ඉන්ඩිකේටර් එකක් පාවිච්චි කරා නම් එහෙම තමයි ඔයගොල්ලෝ උනත් ස්ට්‍රැටජිස් හදනවා නම් ස්ට්‍රැටජිස් ඔයගොල්ලෝ ගොඩනගනවා නම් ඔයගොල්ලන්ට උනත් එහෙම ඉන්ඩිකේටර්ස් වොලටිලිටි ඉන්ඩිකේටර්ස් වොලියුම් ඉන්ඩිකේටර්ස් නැත්නම් මොමෙන්ටම් ඉන්ඩිකේටර්ස් භාවිතා කරලා තමන්ට අවශ්‍ය ස්ට්‍රැටජි එක නැත්නම් තමන්ට අවශ්‍ය තොරතුරු ටික ලබා ගන්න ඉන්ඩිකේටර්ස් තමන් කැමති විදිහට ඉන්ඩිකේටර්ස් දෙකක් හෝ තුනක් භාවිතා කරලා ස්ට්‍රැටජි එකක් ගොඩනගා ගන්න පුළුවන්. මම එකයි මේ හැම වෙලාවම මම මේ කියලා දෙන ස්ට්‍රැටජි එකකම නැත්නම් මම මේ කියලා දෙන ස්ට්‍රැටජි එකෙන් භාවිතා කරන්න එපා. මම ඒක මොමන්ටම් එක ඉන්ඩිකේටර් එකක් පාවිච්චි කරනවා වොලටිලිටි ඉන්ඩිකේටර් එකෙන් මේ පෙන්නනවා කියන එක මම හැම ස්ට්‍රැටජි එකක් කියලා දෙනකොටම ඔයගොල්ලෝ බැලුවොත් මගේ කලින් වීඩියෝ බලලා තියෙනවා නම් කියලා දෙන්නේ. ඔයගොල්ලෝ යම් දෙයක් අරගෙන ඒතකොට ඔයගොල්ලන්ට පුළුවන් බිල්ඩ් කරගන්න ඔයගොල්ලන්ගේම ස්ට්‍රැටජි එකක් අත්හදා බලන්න. ඉතින් මේකත් මම මේ ස්ට්‍රැටජිස් ඔයගොල්ලන්ට කැමති විදිහට පාවිච්චි කරන්න පුළුවන්, මොඩිෆයි කරන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ කැමති විදිහට ඒක වෙනස් කරගන්න. හරි. එතකොට මේකත් හුඟක් දෙනෙක් ස්කැල්පර්ස්ලා භාවිතා කරන ස්ට්‍රැටජි එකක් ඇත්තටම. මේක ඉන්ඩිකේටර්ස් දෙක අලුත් කියන්නේ ඔයගොල්ලන්ට එච්චර හුරු නැති ඉන්ඩිකේටර්ස් දෙයක් වෙන්නේ නැති. අනික මේක මම 15 මිනිත් chart එක තමයි පාවිච්චි කරන්නේ. මොකද මේකේ මම ටෙස්ට් කරපු විදිහට සාමාන්‍ය 15 මිනිත් වලට වගේ මේකට හොඳට මේ ස්ට්‍රැටජි එක ගැලපෙන. අනිත් ටයිම් ෆ්‍රේම් වලත් වැඩ නොකරනවා නෙවෙයි. ඒවල හයිලි වොලටයිල් ඉඳ පොඩ්ඩක් අමාරුයි. මට ඔයගලන්ට ඩිමෝ වල අනිවාර්යෙන් ප්‍රැක්ටිස් කරලා බලන්න 5 මිනිත් 1 මිනිත් කිසිම ගැටලුවක් නැහැ. මේ ස්ට්‍රැටජිස් මේවා පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට 1 මිනිත් 5 මිනිත් 15 මිනිත්ස් දාලා වැඩිපුරම ප්‍රොෆිටබල් විදිහට ගන්න නැත්නම් වැඩිපුරම ප්‍රොෆිටබල් ට්‍රේඩ් ගන්න පුළුවන් ටයිම් ෆ්‍රේම් එක ඔයගොල්ලෝ තෝරගන්න මේ ස්ට්‍රැටජිස් භාවිතා කරනකොට. හරි, අපි එහෙනම් වැඩි කතා නැතුව යමු. එතකොට අද ඉන්ඩිකේටර්ස් මොනවද කියලා බලන්න. මම මුලින් වගේ වොලටිලිටි ඉන්ඩිකේටර් එක මම භාවිතා කරනවා සහ මොමන්ටම් නැත්නම් ඩිරෙක්ෂන් එක පෙන්වන ඩිරෙක්ෂන් එක කොයි පැත්තටද යන්නේ කියන පෙන්වන ඉන්ඩිකේටර් එකක් භාවිතා කරනවා. එතකොට මේ ස්ට්‍රැටජි එකට සම්පූර්ණයෙන්ම ඉන්ඩිකේටර්ස් දෙකක් භාවිතා කරනවා. පළවෙනි ඉන්ඩිකේටර් එක තමයි ඔයගොල්ලෝ මේ ඉන්ඩිකේටර්ස් මෙතෙන්ට ඇවිල්ලා ටයිප් කරගන්න මුලින්ම අපි වොලටිලිටි ඉන්ඩිකේටර් එක ඇඩ් කරගනිමු. YOU සමාවෙන්න යුතාවිති කියන
යුතා විති වොලටයිල් බේස් ස්කල්ප කියන මේ ඉන්ඩිකේටර් එක. මෙන්න මේ උඩ තියෙන ඉන්ඩිකේටර් එක නෙවෙයි, මෙන්න මේ ඉන්ඩිකේටර් එක මම භාවිතා කරන්නේ. යුතා විති වොලටයිල් බේස් පෝස්ට් ට්‍රේඩ් ස්කල්ප කියන ඉන්ඩිකේටර් එක. මෙන්න මේ ඉන්ඩිකේටර් එක භාවිතා කරනවා. මේකෙන් අපිට පෙන්නනවා වොලටයිල් ටික. මේක බොලින්ජර් බෑන්ඩ්ස් ඉන්ඩිකේටර් එකට සමාන ඉන්ඩිකේටර් එකක්. හැබැයි බොලින්ජර් බෑන්ඩ්ස් වලට වඩා මේකේ අපිට එක වාසියක් තියෙනවා. මම ඒකත් කියන්නම් ඉස්සරහදී. එතකොට ඒ පළවෙනි ඉන්ඩිකේටර් එක. දෙවෙනි ඉන්ඩිකේටර් එකත් මේ දෙවෙනි ඉන්ඩිකේටර් විදිහට භාවිතා කරන්නේ සුබැක් ගෝස්ට් ට්‍රෙන්ඩ් සිග්නල් කියන ඉන්ඩිකේටර් එක. ඒක ඔයගලන්ට SUB කියලා ටයිප් කරාට පස්සේ මෙතනින් පෙන්නනවා මෙන්න මේ SUB hack ghost trend signal කියන ඉන්ඩිකේටර් එක. මෙන්න මේ ඉන්ඩිකේටර් එක තමයි පළවෙනි ඉන්ඩිකේටර් එක නෙවෙයි දෙවෙනි ඉන්ඩිකේටර් එක. මේක තමයි අපි ඊළඟට භාවිතා කරන ඉන්ඩිකේටර් එක. එතකොට අපි ඒකත් chart එකට add කරගමු. හරි, ඉන්ඩිකේටර්ස් දෙකම දැන් chart එකට add කරගෙන තියෙන්නේ. මේක පොඩි වෙනස්කම් කීපයක් කරගමු. මේ ghost trend signal ඉන්ඩිකේටර් එකට මෙච්චර ඉඩ ප්‍රමාණයක් අවශ්‍ය නැහැ. අපිට chart එක වැඩිපුර පේන්න ඕන හින්දා අපි මෙන්න මේ මට්ටමට තියාගමු. පස්සේ මේකෙත් volatility based scalper කියන ඉන්ඩිකේටර් එකේ අපි හුරු පුරුදු කලර්ස් ටිකක් දාගමු. සාමාන්‍යයෙන් plot පළවෙනි plot එක මේ plot එක මේක අපිට පෙන්වන්නේ up trend එක. මේකෙදි grey color එක තමයි වැටලා තියෙන්නේ. අපි ඒක අපිට හුරු පුරුදු color එක වෙන up එකට යනවා නම් පෙන්වන green color එක දාගමු. පස්සේ lower plot එක කියන්නේ lower line එකෙත් අපිට ඒ color එකම දාගමු. එතකොට අපිට ලේසි. ඊට පස්සේ okay එක දෙන්න. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ඩිකේටර්ස් දෙක ආයේ මේකේ ghost trend signal එක වෙනස් කරන්න දෙයක් නැහැ. අපිට පෙන්නනවා ඉන්ඩිකේටර් දෙක trading view chart එකේ. හරි, මේකෙදි අපි මුලින්ම මේකෙදි මෙන්න මේ ඉන්ඩිකේටර් එකෙන් පෙන්වන්නේ volatile එක. volatile base එකේ. එතකොට ඔයගොල්ලෝ දන්නවා මෙන්න මේ line දෙක ලඟ වෙන්න අපි දන්නවා volatile එක අඩුයි. market එකේ movement එක අඩුයි. දැන් මෙතන උනත් බලන්න මෙන්න මේ area එක line දෙක ඉතමල්ලා කියන්නේ ලොකු volatile එකක් නැහැ. market එක පොඩ්ඩක් ඉහළ පහළ ගිහිල්ලා තියෙනවා. හරි. මෙන්න මෙතෙන්දි බලන්න මේ line එක ගොඩක් ලොකුයි. space එක දෙක අතර තියෙන පරතරය වැඩි. එතකොට ඔයගොල්ලන්ට පේන ඇති මාකට් එක විශාල ලෙස ඉහළ පහළ ගිහිල්ලා තියෙනවා. එතකොට මේක volatile එක පෙන්වන ඉන්ඩිකේටර් එකක්. අපිට මේකේ line දෙක ලොකුවට කියන්නේ ලොකු space එකක් line දෙක අතර තියෙනවා නැත්නම් මේක upper line එක මේක lower line එක. ඉතින් මේක middle line එක. එතකොට මේ line දෙක අතර ලොකු space එකක් තියෙනවා. අපි දන්නවා මාකට් එක volatile වෙනවා. එතකොට volatile වෙන්නේ කොයි පැත්තටද කියන එක අපිට හොයාගන්න පුළුවන්. මෙන්න මේ සුබැක් ghost trend සිගනල් කියන ඉන්ඩිකේටර් එක හරහා. හරි, මේකේ සිම්පල් රූල්ස් වගේක් තියෙනවා. ඒ කියන්නේ සිම්පල් එක රූල් එකක් තියෙනවා. ඒක විදිහට තමයි අපි මේ ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. මේකෙදි ඔයගොල්ලන්ට එතකොට මේකේ මම කව වොලටයිල් එක පෙන්වන්නේ. හරි. එතකොට මාකට් එක මේ වගේ මූවමන්ට් එකක් ගන්න වෙලාවක ඔයගොල්ලෝ මේ මීඩියම් ලයින් එක දිහා තමයි මුලින්ම බලන්න ඕනේ. මෙන්න මේ මීඩියම් ලයින් එක සහ මාකට් එක දිහා. මේ මීඩියම් ලයින් එක ක්‍රොස් කරගෙන කැන්ඩ්ස්ටික් එකක් හැදෙනවා නම් මෙන්න මේ ග්‍රීන් කැන්ඩ්ස්ටික් එකක් හැදිලා තියෙනවා. ඔන්න එතකොට අපේ පළවෙනි කන්ෆර්මේෂන් එක. පළවෙනි කන්ෆර්මේෂන් තමයි මේ volatility based scalper කියන ඉන්ඩිකේටර් එකේ මීඩියම් ලයින් එක ක්‍රොස් කරගෙන කැන්ඩ්ස්ටික් එකක් හැදෙනවා. මේකෙන්දි ගත්තත් එකයි මෙතෙන්දි ගත්තත් එකයි. මෙතෙන්දි පැහැදිලිව මේ පේන ඕගොල්ලන්ට ග්‍රීන් කැන්ඩල් එකක් හැදිලා තියෙනවා. හරි. එතකොට ඒක මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට යනවා කියන ඉන්ඩිකේෂන් එකක්. හරි. අපි එතෙන් එතකොට පළවෙනි කන්ෆර්මේෂන් එක අපිට එනවා. එතෙන්ට ආවට පස්සේ කෙලින්ම ඕගොල්ලෝ බලන්න මේ සුබැක් ගෝස්ට් ඉන්ඩිකේටර් එක කෙලින්ම පහට එන්න කලර් එක මොන පාටද? මෙතෙන්දි මේ ග්‍රීන් කියන්නේ අප් ට්‍රෙන්ඩ් එකක් කියන එක අදහස් වෙන මේ ඉන්ඩිකේටර් එකේ. එතකොට මේ රෙඩ් කලර් එකක් කියන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියන එක මාකට් එකේ. එතකොට අපිට පේනවා මේ කැන්ඩල්ස්ටික් එක හැදිලා වුණාට පස්සේ අපි දන්නවා මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට යන්න තියෙන්නේ. වොලටයිල් එක අපි දන්නවා වොලටයිල් එක වැඩි. අනිත් කාරණේ මට ඒක කියන්න අමතකුණා, සමා වෙන්න. තුන්වෙනි කන්ෆර්මේෂන් එක විදිහට අපිට බලන්න ඕනේ මේක දෙවෙනි කන්ෆර්මේෂන් එක, මේක පළවෙනි කන්ෆර්මේෂන් එක, ඊළඟට මෙන්න මේ ලයින් එක ඒකත් ග්‍රීන් වෙන්න ඕනේ. කියන්නේ මෙන්න මේ volatile green වෙන්න ඕනේ මේ volatile base
ෆෝස් ස්කැල්ප කියන ඉන්ඩිකේටර් එක. එතකොට කන්ෆර්මේෂන් තුනක් එන්න ඕන. පළවෙනි එක පිළිවෙලින් කියනවනම් උගල ඇත්තන වෙන්න ඕනේ මේක පළවෙනියටම ග්‍රීන් එකේ තියෙන්න ඕනි. එතකොට ග්‍රීන් එකේ තියෙනවා මේකේ මෙන්න මේ ලයින් එක. කියන්නේ මේ මීඩියම් ලයින් එක ක්‍රොස් කරගෙන කැන්ඩ්ස්ටික් එකක් ඇදලා තියෙන්න ඕනි ග්‍රීන්. කියන්නේ බුලිෂ් කැන්ඩ්ස්ටික් එකක්. ඒ දෙවෙනි කන්ෆර්මේෂන් එක. මේ පළවෙනි කන්ෆර්මේෂන් එක මේක මේ මෙන්න මේ ලයින් දෙක ඇත්තටම මෙන්න මේ ලයින් දෙක ඔයගොල්ලන්ට පේන්නේ නැති ග්‍රීන් වෙලා තියෙනවා. ඒ කැන්ඩ්ස්ටික් එක කෙලින්ම පහළ බැලුවට පස්සේ ඒ කිරකින් ඊට පස්සේ මේ ගෝස්ට් ට්‍රෙන්ඩ් සිග්නල් එකෙත් ග්‍රීන් පෙන්වන්න ඕනේ. කියන්නේ බුලිෂ් කියන එකක අදහසක්. ඒක තුන්වෙනි කන්ෆර්මේෂන්. මේ කන්ෆර්මේෂන් තුනම හඳුනනට පස්සේ ඔයගොල්ලෝ මෙතන අප් ට්‍රෙන්ඩ් එකකට මාකට් දැම්ම නම් ඔයගොල්ලන්ට පේනවා ඇති මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට ගිහිල්ලා තියෙනවා. හරිද? එතකොට ඔයගොල්ලෝ ස්ටොප් ලොස් වගේ දානවා නම් මෙන්න මේ ලයින් එකට දාන්න. ස්ටොප් ලොස් එක දානවා නම් එතෙන්ට දාන්න පුළුවන් ඔයගොල්ලන්ට. එතකොට මේ කන්ෆර්මේෂන් තුනම ආවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකකට ගිහිල්ලා තියෙනවා. අපි බලමු තව උදාහරණයක්. මෙතනත් බලන්න. මෙතනදී අපි මෙතනදී තමයි ඉන්නේ. මෙතෙන්දිත් මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. ඒත් අපිට කන්ෆර්මේෂන් එකක් අඩුයි. මෙතන බලන්න. මම ඉස්සෙල්ලා ඒකට එන්නම්. මෙතන උදාහරණෙ පෙන්නලා. මෙන්න බලන්න මෙතන. ඔන්න කැන්ඩ්ස්ටික් එකක් හැදෙනවා. මීඩියම් ලයින් එක ක්‍රොස් කරගෙන. හරිද? කැන්ඩ්ස්ටික් එක හැදලා ඉවර වෙනකන් ඉන්න ඕනේ. හැදෙනකොට දාන්න යන්න එපා. හැදිලා කැන්ඩ්ස්ටික් එක හැදලා ඉවර වෙන්න ඕනේ. ඔන්න පළවෙනි කන්ෆර්මේෂන් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකකට යනවා කියන්නේ. දෙවෙනි කන්ෆර්මේෂන් අපි මෙන්න මේ වොලටයිල් බේස් ඉන්ඩිකේටර් එකේ බලනවා අපර් ලයින් එක සහ ලෝවර් ලයින් එක මොන පාටද කියලා. ඒක රෙඩ්. ඒකත් අපි එතකොට ඩවුන් ට්‍රෙන්ඩ් එකට යනවා. දෙවෙනි කන්ෆර්මේෂන් එක ඒත් එක්කම බලනවා පහළ අපිට මොමන්ට් මෙන්න මේ ඉන්ඩිකේටර් එකේ ඩිරෙක්ෂන් එක කොයි පැත්තටද පෙන්වන්නේ කියලා මේ ගෝස්ට් ට්‍රෙන්ඩ් එකේ ට්‍රෙන්ඩ් එක කොයි පැත්තටද පෙන්වන්නේ කියන එක. එතකොට ඒකත් රෙඩ් පෙන්වන්නේ. ඒ කියන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකකට යනවා කියන එක. එතකොට ඒක තමයි අපේ තුන්වෙනි කන්ෆර්මේෂන් එක. එතකොට මේ කන්ෆර්මේෂන් 1 2 3ම නරෝස් අපි ට්‍රේඩ් එකකට එන්ටර් වුණොත් අපි මේ කැන්ඩ්ස්ටික් කරනවා කියන්නේ මේ කැන්ඩ්ස්ටික් එකේදී අපිට එන්ටර් වෙන්නේ අපි ඔයගලන්ට පේනවා මාකට් එක ඩවුන් එකකට ඇවිල්ලා තියෙනවා කියන. මම මෙතෙන්දී එන්ටර් වෙන්න එපා කිව්වේ ඔයගලන් එන්ටර් වෙන්න කියන්නේ අපිට මෙතන කන්ෆර්මේෂන් දෙකයි එන්නේ. මෙතනත් වෙන මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. ඔයගලන්ට පේනවා මෙතනින් ඩවුන් කැන්ඩ්ස්ටික් එකක් හැදෙනවා. පළවෙනි කන්ෆර්මේෂන් එක දෙවෙනි කන්ෆර්මේෂන් එකක් අපිට මෙතනුත් ගන්න පුළුවන්. මේ එතන කන්ෆර්මේෂන් එක මේ ඉන්ඩිකේටර් එකේ ට්‍රෙන්ඩින් සිග්නල් එකේ දෙවෙනි අපිට එතනත් කන්ෆර්මේෂන් දෙකයි. හැබැයි මෙතනදී අපිට වොලටයිල් එකේදී මේ වොලටයිල් බේස්ඩ් ඉන්ඩිකේටර් එකේ මෙතන ලයින් දෙක අපර් සහ ලෝවර් ලයින් දෙක ග්‍රීන්. එතකොට අපිට කන්ෆර්මේෂන් තුනම එන්නේ නැහැ. මාකට් එක උනට පහළට ඇවිල්ලා තියෙනවා. ඒකට අපිට වඩාත් අපිට ආරක්ෂාකාරී අපිට මේ තුනම කන්ෆර්මේෂන් තුනම එනවා නම් අපිට වඩාත් හොඳයි. අපි තව උදාහරණයක් බලමු. දැන් මේක දිගටම රෙඩ් තියෙන්නේ අපි හින්දා එන්ටර් වෙන්නේ නැහැ. ළඟට මෙතන. ඔන්න බලන්න. මෙතන ඉන්ඩිකේටර් මේ පහළට ආපු ඉන්ඩිකේටර් එක ඔන්න කැන්ඩ්ස්ටික් එකක් හැදෙනවා. මෙන්න මේ මීඩියම් ලයින් එක ක්‍රොස් කරගෙන හැදිලා ඉවර වෙනවා. අපිට පළවෙනි කන්ෆර්මේෂන් එකක් ආවා. හරි. ඊට බලනවා මේ වොලටයිල් බේස්ඩ් ඉන්ඩිකේටර් එකේ අපර් සහ ලෝවර් ලයින් දෙකේ ග්‍රීන්ද. ඒකේ අපිට පෙන්නනවාද ග්‍රීන් සයින් එක. ඔව් ඒකෙත් පෙන්නනවා. ඒක දෙවෙනි. ඒතකොට කන්ෆර්මේෂන්. ඒත් එක්කම පහළ බලනවා. ඒත් එක්කම පහළට આવොත් ඔයාලට පේනවා මේ ට්‍රෙන්ඩ් සිග්නල් ඉන්ඩිකේටර් එකේ ට්‍රෙන්ඩ් එක පෙන්වන්නේ ග්‍රීන්. ඒ කියන්නේ අප් එකකට යනවා කියන එක තුන්වෙනි කන්ෆර්මේෂන් එක. බලන්න පේන ඇති පැහැදිලිව මාකට් එක අප් එකකට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඕක තමයි ස්ට්‍රැටජි එක. සිම්පල් ස්ට්‍රැටජි එකක්. මේකේ පෙන්වන්නේ වොලටයිල් එක මෙන්න මේ වගේ ලයින් එක අතර ලොකු ස්පේස් එකක් තියෙන වෙලාවට අපි දන්නවා මාකට් එකේ ලොකු මූවමන්ට් එකක් තියෙනවා. වොලටයිල් එක වැඩි. මේ වගේ පොඩි මෙන්න මෙතන බලන්න කැන්ඩ්ස්ටික් එක පොඩිවට චොපි විදිහට ගිහිල්ලා තියෙන මාකට් එකේ හරි. එතකොට වොලටයිල් එක අඩුයි කියලා පෙන්නනවා. ඉතින් හුඟක් වෙලාවට මේ වගේ අපි දැන් බැලුන් එකක් වුණත් මෙහෙම පොඩි වෙලා අතරගම ලොකු ප්‍රෙෂර් එකකින් ප්‍රෙෂර් එකක් එනවා වගේ. දැන් මේ වොලටයිල් එක අඩු වෙලාවට එක තැනකදී වොලටයිල් එක මෙහෙම අඩු වුණ ගාම බොලින්ජර් බෑන්ඩ්ස් එකෙත් මම හිතන් කියලා දුන්නා. එකපාරට ලයින් දෙක ලොකුවට ප්‍රසාරණය වෙනවා. එතකොට ලොකු වොලටයිල් එකක් එකපාරට එනවා. මේ වොලටයිල් එක අඩු වෙලා තිබිලා හැම වෙලාවම මාකට් එක වොලටයිල් එක අඩුවට තියෙන්නේ. එකපාරට වොලටයිල් එක ලොකු ප්‍රමාණයකින් එකපාරට වොලටයිල් වෙන්න ගන්නවා මාකට් එක. ඒක තමයි ස්වභාවය. ඉතින් මේ ඉන්ඩිකේටර්ස් වලින් ඒවා පෙන්වන්නේ. ඉතින් ඒවත්
අපිට ඔන්න ඇඩිෂනල් ඉන්ෆර්මේෂන් විදිහට අපිට යොදා ගන්න පුළුවන්. හරි දැන් මාකට් එක ඔන්න දැන් මූව්මන්ට් ළඟයි කොයි පැත්තටද වෙන්නේ කියන එකක් බලමු. කැන්ඩ්ස්ටික් බලන්න පුළුවන්. කැන්ඩ්ස්ටික් එක හැදෙන පැත්ත, ලයින් එක සහ මෙතන ට්‍රෙන්ඩ් සිග්නල් එක, ට්‍රෙන්ඩ් එක කොයි පැත්තටද යන්නේ කියන එක පෙන්වන එක අනුව. හරි. මම හිතනවා එතකොට ඔයගොල්ලන්ට තේරෙන්නේ නැතිල මේක ඔයගොල්ලන්ට මම 15 මිනිත් chart ගත්තේ. මට 15 මිනිත් මම පාවිච්චි කරේ high time frame එකකට. ටිකක් අපිට noise ගතිය අඩුයි low time frame වලට වඩා. ඔයගොල්ලෝ මේකලන්ට ඔයගොල්ලන්ට 1 minute 5 minute වගේ chart වලත් මේක කරන්න පුළුවන්. ඔයගොල්ලෝ demo account වල අනිවාර්යෙන් practice කරන්න. demo වල practice කරන්න නැතුව කීටවත් real වල කරන්න යන්න එපා. ඉන්ඩිකේටර්ස් දෙක ඉන්ඩිකේටර්ස් වලින් කියන දේ තේරුම් ගන්න. මොකද්ද පෙන්වන්නේ පාට නෙවෙයි, මොකද්ද මේකෙන් අපිට වොල්ටයිල් වෙනවා නම් එතකොට වොල්ටයිල් එක වෙන්නේ කොයි පැත්තටද කියන එක හඳුනාගත්තා නම් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. ඒකයි මේ ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරන්නේ. ඉතින් එහෙම හිතලා ඔයගොල්ලන්ගෙම ඕනනම් ස්ට්‍රැටජි එකක් ඉන්ඩිකේටර්ස් පාවිච්චි කරලා ඔයගොල්ලන්ටම ගොඩනගා ගන්නත් පුළුවන්. හරි. එහෙනම් අද ස්ට්‍රැටජි එක මම උතරින් නතර කරනවා. වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. මේ වගේම වීඩියෝ එකකින් තව අපිට ඉස්සරහට ගොඩක් දේවල් ගැන කතා කරන්න තියෙනවා. ඉස්සරහට ගොඩක් දේවල් ගැන කතා කරන්න තියෙන හින්දා දිගටම channel එක රැඳිලා ඉන්න. ඔයගොල්ලන්ට දැනගන්න තව ගොඩාක් දේවල් තියෙනවා මාකට් එකේ. ඉස්සරහට අපි ඒව ගැන කතා කරමු. එහෙනම් අද වීඩියෝ එක මෙතනින් නතර කරනවා. සියලු දෙනාට සුබ දවසක්.